හරි ඉතිං අපේ චැනල් එක බලන්න තවත් සහෝදරයෙක් ඉතිං විසල් බානුක කියලා ඉතිං අද අපි වීඩියෝකෙන් බලන්නේ විසල් බානුකගේ PC එක ඉතිං යාට කෝටේෂන්ය හදලෙල්ලෝ ඉතිං අපි අද වීඩියෝගේ සම්පූර්ණ කතා කරන විසල් බානුකට හදපු කෝටේෂන් එක වීඩියෝ ඉතිං ඔයාට පේනත් දැන් මැසේජස් ඉතිං එයාමට එවලා තිබ WhatsApp එකේ මැසේජස් මෙන්න මේ විදිහේ මැසේජස් සෙට් ටිකක් එයාට ඕන රික්වයර්මන්ට් එක කියලා ඉතිං මේකදී පුංචි ප්‍රශ්න කිහිපයක් තිබුණා ඉතින් ඒ දේවල් එක්ක ඉතින් එයා කියලා තිබ්බේ පුළුවන් වීඩියෝ එකකින්ම ගේන්න කියලා. ඉතින් එයාට කිව්ව නිසාම මම ඔන්න වීඩියෝ එකකින් ගේනවා i5 3rd gen build එකකට දාලා හොඳ quotation එකක් දෙන්නට ඕන ගේම් එකක් ගහන්න පුළුවන්. right ඉතින් මේකෙදි මුලින්ම මෙයා තෝරගන්නේ i5 3470 කියන CPU එක. මොකද 3rd gen i5 එක හොයන එකේට යන්න තියෙන සුලභම processor එක තමයි 3470 කියන්නේ. මේක වෙළඳ පොලේ හැමතැනම තියෙන processor එක. ඉතින් මේ processor එක ගැන කතා කරොත් එහෙම මේක රුපියල් 8500 වගේ වෙන්නේ මේ වෙදි ලංකාවේ තුල. ඉතින් මේකේ කෝස් 4ක් ටෙක්ස් 4ක් තියෙනවා. ඊට අමතරව ඉතින් බේස් ක්ලොක් එක බූස්ට් ක්ලොක් එක ඉතින් GHz 3 පන්නලා තියෙනවා. ඉතින් ඔය දේවල් එක මේකට වෝට් 77ක් වගේ වගේක් තමයි තියෙන්නේ. මේකට 32 GB වෙනකම් අපිට RAM support කරන්න පුළුවන් DDR3 MHz 1600 ඉඳන් 1300 වෙනකම් පරාසය RAM capacity තියෙනවා. ඒ වගේම මේකේ on board graphics උත් තියෙනවා Intel Red graphics 2500. ඉතින් ඔයාලට graphic card එක use කරන්න අකමැති කෙනෙක් වුණොත් සාමාන්‍යයෙන් online class එකක් කරන කෙනෙක් වගේ නා මේ වගේ පොඩි graphic තියෙන CPU එක හොඳටම ප්‍රමාණවත් Intel Red graphics 2500 තියෙන හින්දා ඉතින් මේ CPU ගැන ඉතින් ඔය දේවල් එක මේකේ Turbo Boost 2.0 ටෙක්නොලොජි එකක් මේ CPU එකට support කරනවා. ඉතින් අපේ PC build එකේ CPU එක වෙන්නේ ඔන්න ඕක. ඉතින් අපි ඒකත් ඇඩ් කරගමු අපේ කෝටේෂන් එකට. ඉතින් ඕක 8500ක් වෙන වගේ CPU එකක්. ඉතින් අනිත් දේ තමයි එයා කියලා තිබ්බේ C77 motherboard එකක් කියලා ඕනි කියලා. ඉතින් අපිට තියෙන ප්‍රශ්නේ තමයි ලංකාවට C70 motherboard එකම හොයාගන්න අමාරුයි. මොකද හැමතැනම ඒ හොයාගන්න නැති හින්දා. ඉතින් ඔය දේවල් එක මං එයාට දෙන choice එක තමයි option එක තමයි B75 කියන motherboard එක. B75 full ATX motherboard එක. ඉතින් මේ motherboard එක ගැන කිව්වොත් එහෙම මේකට හොඳ motherboard එකක් durability එක තින් ඔයගොල්ලන්ට පේනවා ඇති. සාමාන්‍යයෙන් හොඳ පෙනුමක් තියෙන හොඳ Java සම්පන්න board එකකින් මේකේ RAM port 4ක් තියෙනවා. ඒ වගේම තමයි SATA port උත් තියෙනවා. 1 2 3 4 5 6ක්ම තියෙනවා. ඉතින් අනිත් දේවල් ගැන කතා කරලා තියෙන ඕනනේ මෙතන දිනා එක graphic card එක mount කරන්න පුළුවන් මේ දේවල් එක්ක. ඉතින් මේකේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා USB 3.0 හිටන් support කරනවා. මේක බජට් එකෙන් ගාන අඩුයි. සාමාන්‍ය මේ වගේ motherboard එක රුපියල් 8500ක් වගේ වෙන්නේ. 8500 8000ක් වගේ වෙනවා කඩේකින්. අපි ඉතින් C77 එකක් ගියොත් එහෙම ඉතින් ඒකේ graphic card දෙකක් mount කරන්න පුළුවන් හොඳ එකකුත් වෙනවා. සාමාන්‍ය රුපියල් 11000ක් විතර වෙනවා. ඉතින් ඒ වගේ එකට වියදම් කරන ගාන අපරාධෙ හින්දා ඔයාලට මේ වගේ motherboard එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේකේ ඔය එක brand තින් තියෙන ඔයාලට gigabyte variant එකට වගේ යන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. asus gigabyte MSI කියන තුනම හොඳයි. ඉතින් මේ motherboard එක රුපියල් 8500ක් විතර වෙනවා මේ වෙද්දි වෙළඳ පොලේ. right ඉතින් ඔය දේවල් එක දැන් 17000ක් ගිහින් තියෙනවා basically අපේ RAM එක සහ CPU එක සහ motherboard එක. ඉතින් අපි RAM එක විදිහට තෝරගන්නේ 8GB DDR3 තනි stick 8GB RAM එකක්. මොකද මේ මල්ලි පස්සේ කාලේ PC එක අප්ඩේට් කරොත් එහෙම 16GB වගේ RAM capacity එකට ගියොත් එහෙම ඉතින් එයාට තනි 8GB RAM එකක් හින්දා ගොඩක් වාසියක් තියෙනවා. තනි 8GB RAM එකක් ගන්න පුළුවන් හින්දා. ඉතින් අපි ඇඩ් කරගමු තනි 8GB RAM එක මේ ලංකාවේ තුලට යූස් කරපු එක රුපියල් 6500ක වගේ වෙනවා. 6500 74 ගාණක් වෙනවා. අපි 7000 කියලා ඇඩ් කරගමු. හරි එතකොට 24000ක් ගිහින් තියෙන මේ වෙද්දි basically අපේ kit එකට. ඉතින් ඊළඟට අපිට තියෙනවා තව විශේෂ දේවල් කීපයක්. ඉතින් මෙයාට මෙතෙන්දී ඔයගොල්ලෝ graphic card එක ගැන කතා කරොත් මෙයාට GTX 960ක් හෝ මේකට ගැලපෙන හොඳම bottleneck එකෙන් අඩුම CPU VG එකක් තමයි දාලා ඉල්ලුවේ. ඉතින් දැනට තියෙන වාතාවරණ එක්ක අපිට 2GB VRAM එකක් සාමාන්‍ය වැඩවලට දිනසා ඇති. සහ ඉතින් මේ දවස්වල හැමෝගෙම බජට් වලට යන්න ගියාම ගොඩක් වෙලාවට අපි 4GB graphic card එකකට ගියොත් එහෙම අපේ බජට් එකත් එක්ක සාමාන්‍ය ටිකක් ගාණ වැඩි වෙනවා. ඉතින් අපි 960 4GB වගේ කාඩ් එකකට යනවට වඩා මේ වගේ PC එකක් එක්ක 970 වගේ එකක් දාගන්න පුළුවන් ගොඩක්ම හොඳයි. හැබැයි 970 graphic card එක මේ වෙද්දි ටිකක් ගණන් ලංකාව තුල සහ ටිකක් හොයාගන්න අමාරුයි. නමුත් ඔයාලට 960 graphic card එකේ version උනත් සෙල්ලම් කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින්
මේ වෙද්දී මේ 8GB මේ 2GB වීජ් එක ලංකාව ඇතුළත රුපියල් 25000ක් වගේ අගයක් වෙනවා යූස් කරේ එක. ඉතින් ඒකට ප්‍රධාන හේතුව ඔයගොල්ලෝ දන්නවා ඇති. දැන් බඩු ගේන එක රටින් නවත්තන්න යන්නේ. ඉතින් ওই දේවල් එක්ක එන්නේ බොහොම සීමිත සංඛ්‍යාවක්. ඉතින් ඒකත් ගොඩාක් වෙලාවට ප්‍රී ඕඩර් කරලා තිබ්බට පස්සේ විකුණන ගන්නවා ටක් ගාලා. ඉතින් ඒ දේවල් එක්ක ඔයාලට මේ වගේ graphic card එකකුත් දැන් මේ විදිහට 25000ක් විතර යනවා 962GB එක. අපි බලමු මේ graphic card එකේ විශේෂත්වය. ඉතින් මම මේකෙදි මේ MSI එකේම මෙන්න මේ white model black එකෙන් එන මේ tiger නැත්නම් ARM X2 එක තෝරගත්තේ. මේකේ cooling එක සාපේක්ෂව අනිත් graphic card වලට වැඩිය හොඳයි. fan වලින් එන cooling එක ගොඩක් හොඳයි. හොඳ aluminium pipes තමයි මේකෙදි තියෙන්නේ. ඉතින් ඔය දේවල් එක වලට පේනවා ඇති මේ graphic card එක කොච්චර හොඳ එකක්ද කියලා. මේකේ MOSFET ඉතින් ගොඩක් හොඳ කාලයක් තියාගන්න පුළුවන් ඉතින් තමයි මේකේ හදලා ඉවරනේ. ඉතින් ඔයාලට පේන්න මේ වගේ පේනුමක් තමයි තියෙන්නේ මේ graphic card එකේ. ඉතින් display out ගැන කතා කරද්දී ඉතින් ඔයාලට display out 4කට යන්න පුළුවන්. මේ graphic card එකත් එක්ක ඔයගොල්ලන්ට බොහොම ලේසියෙන්ම right. ඉතින් අපි මේකත් ඇඩ් කරගමු අපේ build එකට රුපියල් 28000යි කියලා. ඉතින් මේක 28000කට ඇඩ් කරගත්තට පස්සේ මේකෙදි 52000ක් ගේන් තියෙනවා අපේ බජට් PC එකට. right. ඉතින් ඊළඟට විසල් බානුකුමාරට ඕනි කිව්ව SSD එකක් 500GB වගේ. එතන ඉතින් අපිට 500GB වගේ SSD එකක් මේ වගේ PC setup එකකට කොහෙත්ම ගැලපෙන්නේ නැහැ. මොකද අපිට ඒ SSD එකට වීදම් කරන ගාණ තව ටිකක් වැඩි කරලා අපිට අපේ වෙන දෙයකට වීදම් කරන්න පුළුවන්. ඉතින් අපි SSD එකක් දාන එකේ මූලිකම පරාමාර්ථය තමයි අපේ PC එකේ Windows මෙහියුම් පද්ධති ටක් ගාලා ප්‍රවේශ වීමේ වේගය වැඩි කරගන්න එක තමයි SSD එකේ අපේ මූලිකම කාර්යය වෙන්නේ. ඉතින් ඒක හින්දා සාමාන්‍ය මේ වගේ PC එකක් හදන එක්කෙනාට 128GB SATA SSD එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ වගේ SSD එකක් තමයි මේ වගේ PC එක කරන එක්කෙනාට ගැලපෙන්නේ. මොකද M.2 වගේ එකක් අපිට යන්න අමාරුයි මේ වගේ motherboard එකකට M.2 වගේ support නැති හින්දා. ඒ වගේම තමයි මේ වගේ motherboard එකකදී උපරිම යන්න පුළුවන් SATA 6GB PS හින්දා අපිට මේ වගේ SATA SSD එකක් තමයි ප්‍රමාණවත් වන්නේ. right. ඉතින් මේ වගේ SATA SSD එකක් ලංකාවේ ඇතුළත රුපියල් 4500කට අනිවාර්යෙන් මිලදී ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ වගේ SATA SSD එක. right. ඉතින් ওই දේවල් එක්ක මේකට 56500ක් ගින් තියෙනවා. ඉතින් ඊළඟ දේ තමයි අපේ hard drive main storage device එක. ඉතින් main storage device එක විදිහට අපිට 1TB hard drive එක use කරලා කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අපි මේ hard drive එකට තමයි අපි දාන films, games, movies, TV series වගේ දේවල් අපි ගොඩ ගහලා තියාගන්නේ. ඉතින් මේ වගේ 1TB hard drive use කරේ ඒගොල්ලෝ ලංකාවේ වෙනවා රුපියල් 4500ක් වගේ. right. අපි ඒක set කරගමු අපේ quotation එකට. එතකොට 61000ක් යනවා මේ විදිහ අපේ budget build එකට. ඉතින් ඊළඟ දේ තමයි වැදගත්ම දේ තමයි අපේ power supply එක. ඉතින් power supply ගැන කතා කරොත් එහෙම මම මෙතනදි තෝරගන්නේ මෙන්න මේ වගේ power supply එකක් මේ වගේ ගන්න ලොකු ගාණක් වෙන්නේ රුපියල් 3500ක් විතර නම් මේ වගේ හොඳ එකක් කෝසියා වගේ use කරන එකක්. මම මෙතරම කියනවා වගේ හොඳ branded power supply එකක් ගන්න කියන්නේ වෙන මොකවා හින්දා නෙමෙයි. ඕගොල්ලෝ use කරන හැම parts එකකටම හොඳ කරන්ට් එකකින් ගන්න පුළුවන් සාමාන්‍ය Chinese power supply වලට වැඩිය මේ වගේ හොඳ branded power supply එකකින්. ඉතින් මේක use branded power supply එකක් තමයි රුපියල් 3500 වගේ වෙන්නේ. අනිවාර්යෙන් කඩේට ගිහලා shop එකට ගිහලා gaming power supply එකක් කියලා ඉල්ලුවම ඔයාලට බොහෝ දුරට හම්බෙන්නේ මේ වගේ හොඳ power supply එකක්. ඉතින් මේ වගේ power supply එකක් මේ වෙදි රුපියල් 3500ක් වගේ අතර ගාණක් වෙනවා ලංකාවේ ඇතුළත. right. ඉතින් ඊළඟ දේ තමයි විසල් බානුකුමාරලිකුවට කේසින් එකක් ඕනි කියලා. ඉතින් මම මේකෙදි යාට නිර්දේශ කරන්නේ FANTECH මෙන්න මේ කේසින් එක. ඉතින් මේකට මම ප්‍රධාන හේතු කීපයක් කියන්න. මේ කේසින් එක තෝරගන්න ADATA CG80 කියන එක FANTECH එකේ පළවෙනි හේතුව තමයි මේ කේසින් එක තමයි ගාණ අඩුම අපිට inbuilt fan එන ගණන් අඩුම FANTECH කේසින් එක. ආසයිකුයි FANTECH කේසින් එකකට. ඉතින් FANTECH එකේ තියෙන cooling උත් හොඳම ගානත් අඩුම ෆෑනුත් ඉන්කලූඩ් කරලා එවන එකම ගණන් අඩුම කේසින් එක තමයි මේක. මේක සාමාන්‍ය රුපියල් 9000ක් විතර වෙනවා ලංකාව ඇතුළත. ඔයගොල්ලන්ට ෆෑන් දාන්න ඕනේ. 아무තේ RGB ෆෑන් මේකෙදි 4ක් එනවා. ඒ 4ත් එක්ක ඔයගොල්ලන්ට වැඩක් කරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ PC එකෙන්. ඉතින් අනිත් දේ තමයි ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකෙදි මෙන්න මේ විදිහට තමයි ෆෑන් ටික සෙට් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති RGB colors තියෙන හොඳ ෆෑන් සෙට් එකක් එනවා. ඉස්සරහෙන් තුනයි. අනිත් එක මෙන්න මෙතනින් එනවා සම්බන්ධ වෙනවා. right. ඉතින් ඔය විදිහට තමයි මේකෙදි ෆෑන් ටික මුහින්ම මවුට් වෙන්නේ මේ වගේ කේසින් එකක. right. ඉතින් ඔය වගේ දේවල් එක මේ වගේ කේසින් එක රුපියල් 9000ක් විතර වෙනවා ලංකාව ඇතුළත. ඉතින් අපි ඒක සෙට් කරගමු මේ quotation එකට. right. ඉතින් රුපියල් 9000ක් විතර යනවා
මේ විදි අපි බිල්ඩ ඉතින් ඊළඟට ඔගොලන්ට තර්මල් පේස්ට වගේ යස් කරන්නවන රුපියල් 200කට විතර දාගන්න පුළුවන් එකක් ඉතිං ඔයා තවත් මේකට කූලරයක් වගේ යස් කරනවන එන්න ස්ටොක් කූලට අමතරිය හොඳ කූලර එක එකකුත් වෙන සාම රුපිය 2500 වගේ වෙන සාමාන්‍යෙන් ස්ටොක් කූලට අමතර ලයිට් පත්ව හොඳ RGB කූලර ඉතිං මමනං ඒ වෙච්චර කැමති නැහැ මොකද දැනට ආපුේ කූලරය හොඳට නැති නැත ඔලපුවා සාමාන්තිය හොඳ කූලරයක් ගන්න යා කූලරයක් එම යා කූලරයක් ගතොතය උපල් 4500ක් විතර වෙනවා එමනත නෝමල් කූලර එක රුපියල් 750 වගේ ගන්න පුළුවන් ඉතිකතොට 74 සාර්ති 50ක් විදගන්න ඉතිකොට සාට කේබල්ස් වගේ ඒවට ගියත් රුපියල් 100ක් වගේ දාගන්න පුල සාට කේබල්ස් වලට වගේ එතකොට 74550ක් කියනවා රයිට් ඉතින් ඔය දේවල් එක්ක CG80 කේසින් එක මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට SSD වගේ දේවල් hard drive mount කරන්න පේන්නේ යන්නේ මම හිතන මේ වීඩියෝ වල ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ දිගටම PC build quotations වගේ දේවල් බලන්න පහින්දුවක YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ වල අඩුපාඩු තිබ්බනම් ඒවත් කියන්න. ඉතින් ඔයගොල්ලන්ට ඔය වගේ මේ විදිහටම ඔයගොල්ලන්ගේ quotations budget quotations හදලා ඕන අපේ ටෙලිෆෝන් numbers වලට WhatsApp message එකක් දාන්න. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට තමන්ට ගැලපෙන විදිහේ quotation එක හදලා අපිට දාන්න පුළුවන්. ඉතින් මම හිතන මේ වීඩියෝ වල ප්‍රයෝජන දෙන්න කියන තරත් වලට බලන්න share කරලා channel එක like කරන්න මේ වීඩියෝ like කරලා channel එක subscribe කරලා තියන්න අවශ්‍ය කරන එනනම් තවත් අලුත් වීඩියෝ ඉතින් ඔයගොල්ලන්ට සුබ දවසක්